අපේ අපේ පක්ෂයේ දින අර්බුදය අපේ පක්ෂයේ අපේ පක්ෂය ජනාධිපතිතුමාට මේ ආණ්ඩුව හදන්න කරපු කැපකිරීමට අවශ්‍ය කරන ශක්තිය පල්ලෑ මිනිසුන් අපිට නෙමෙයි අපිට මේ ඇමතිකම් කැබිනට් ඇමතිකම් වල නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ ඒ නිසා ඒ ඒ ක්‍රියාදාමය තුල තමයි මේ ප්‍රශ්න ඇති වෙලා තියෙන්නේ මොකද රාජ්‍ය සභා මන්ත්‍රීවරුන්ට සංවිධායකවරුන්ට මේ ආණ්ඩුවේ කිසිදු වැඩපිළිවෙලකට සම්බන්ධ කරගෙන ගැනීම පිළිබඳ ප්‍රශ්නයක් අපිට තියෙනවා ඒක දිගින් දිගටම තියෙන ප්‍රශ්නයක් ඒ ප්‍රශ්නේ ඉවර වෙනතුරු අපි අපේ සරණ අතාරින්නේ නැහැ අයියෝ කිසි ගැටලුවක් නැහැ එතුමා ඉතින් අපිත් එක්ක එකට වැඩ කරනවා එතුමා හොඳ දක්ෂයෙක් වැඩක් කරන්න පුළුවන් කෙනෙක් ඉතින් ඒ ගැන ගැටලුවක් නැහැ ඉතින් ඒක ජන පෙරමුණේ තීරණය කළ දේ මම දන්නේ නැහැ මොකක් වෙයිද මට ඒවට අදාළ නැහැ නේද ඔව් ඒක ඒ කියනවා ඉතින් එතුමා ආපුවම බලමු ශ්‍රී ලංකා ගල්පක්ෂ සාධාරණ කිස්තෙයිද කියලා මම මගේ මන්ත්‍රී කණ්ඩායමට කියලා තියෙනවා මම ඉල්ලාසෙන සූදානම් කවුරුත් කියන ඉඳ නෙවෙයි එක එක නරි උගිවට මම අයින් වෙන්නේ නැහැ මම අයින් වෙනවයි කියලා මම ඊයේ අපේ මන්ත්‍රී කණ්ඩායමට ප්‍රකාශ කරා පක්ෂය වෙනුවෙන් මම මේ සූදානම තියෙනවා මට ප්‍රශ්නයක් නැහැ මේ අමතිතුමා නිමේ ප්‍රශ්නය මම වැඩ කරන්නේ පක්ෂයේ ලේකම්බරය විදිහට පක්ෂයේ අභිවෘද්ධිය වෙනුවෙන් රට වෙනුවෙන් ඒ නිසා පක්ෂය ගන්නා වූ ඕනම තීරණයකට මම හිස නමනවා හිත මට කිව්වොත් පක්ෂෙන් ඔබ උතුණින් අයින් වෙලා මේ අමතිකම දෙන්න කියලා මම කිසි ගැටලුවක් නැහැ මම ඊයේත් අපේ පක්ෂයේ සියලුම මන්ත්‍රීවරුන්ට මම ප්‍රකාශ කරා මම අයින් වෙන්න සූදානම් නැහැ කවුරුත් කියන ඉඳ නැහැ කවුරුත් කිව්වට දාලා යන්න බෑනේ දාලා යන්න ඕනේ අපේ පක්ෂේ කියනවනම් මගේ නායකයා කියනවනම් මගේ මන්ත්‍රී කණ්ඩායම කියනවනම් මගේ ජේෂ්ඨ ටික කියනවනම් මගේ මධ්‍යම කාර්ය සභාව කියනවනම් යන්න කියලා මම යන්න සූදානම් ඒකදී බලන්න ඕන රටේ ජනතාව දන්නවා නිවැරදි தත් වෙන කතා කියලා ඒක නිසා මට ඊට වැඩි කතා කරන්න ඕන නෑ ඒක අදාල නෑ මං කිව්වේ ඊට වැඩි කතා කරන්න ඕන නෑ දැන් ඇති මම දන්නේ ශ්‍රී ලංකා නිදහස් මොකද එතුමා කිව්වා අපි ශ්‍රී ලංකා කියලා පක්ෂයක් තමයි හදන්නේ කියලා ඊළඟට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියලා කිව්වා නව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කිව්වා මොකක් හරි පක්ෂකින් වෙන්නේ අපේ පාක්ෂිකයන්ම නොමගේ අපේ පාක්ෂිකයන් නොමගේ වුණත් වැඩිය තමන්ට ඡන්දි දුන්න මිනිස්සුම නොමගේ වන එක තමයි අපිට තියෙන විශාලම ප්‍රශ්නේ මම දන්නේ කොහේ මම එහෙම චෝදනා කරන්න සූදානම් නැහැ ඒක අපේ පාක්ෂිකයෙම ජේස්සෙක් නමුත් ඒක කරන ක්‍රියාවලිය තුළ මම දන්නේ මොන පොත්පත් වල කාටද නෑ තුමිය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ට විශාල ශක්තියක් දුන නායිකාවක් ඒ අපි කවදාකවත් අමතක කරන්නේ නැහැ. ඉතින් එතුමිය අපිට පුළුවන් කොමාරි අනාගතයේ එකට එකතු කරගෙන මේ ගමන යන්න. නෑ අපි කතා කරගෙන යනවා බලමු. ඕන වෙලාවට ඔක්කොම එකතු වෙනවා. නෑ මම ඒ පොලිට් බ්‍යුරෝ එකේ දුන්නේ දීපන් මන්ත්‍රී මම ඊයර චයිනීස් අර කොමියුනිස්ට් පක්ෂද අවුරුදු 70 ගන්නක් පුදුම නෑ කිසිම කලකිරීම මේ hina line නේද බ්‍රේකින් ඩොක්ටර් කී